මේ වීඩියෝ එකේදී මම එක්ස්ප්ලেইন කරන්න යන්නේ මගේ හතරවෙනි ක්වෙස්චන් එක මම ප්ලෑන් කරගත්තේ කොයි විදිහටද ඒක ඩිසයින් කරගත්තේ කොයි විදිහටද කියලා. එතකොට මම වෙබ් ඩෙවලොප්මන්ට් වලට යනවා මගේ බටන් එකට. ඊට පස්සේ ඒ බටන් එකට ගියාම day 1 එකේ යටතේ මට questions 10ක් පෙන්නනවා. මම දැන් මෙතනදී question 3ක් එක්ස්ප්ලেইন කරලා දිනවා මීට කලින් වීඩියෝ වලදී. එතකොට මම යනවා මොකද්ද මේ question 4 එක කියලා බලන්න. question 4 එකේ කියනවා your client requires you to update the web pages you have designed as follows. He requires it to be user friendly and should be created as follows. You can use Bootstrap to make this responsive. එතකොට කියනවා මම කලින් මේ විදිහේ ඩිසයින් එකක් ඇත්තටම හැදුවා login එක සහ sign up එක වෙනම page දෙකක. එතකොට මේ client කියනවා එයාට මේක එකම page එකේ හදා ගන්න ඕන මෙන්න මේ විදිහට තමයි එයාට පේන්න ඕන කියලා එයා requirement එකක් දීලා තිනවා. ඒක තමයි මගේ question එක වෙන්නේ. ඊට පස්සේ මම මේක හදාගත්ත විදිහ බැලුවොත් එහෙම මම ප්ලෑන් කරගත්ත විදිහ බැලුවොත් එහෙම මෙතන තියෙනවා login එකට යට තමයි ෆොටෝ එක තියෙන්නේ. අපේ large සහ medium කියන size වල large medium සහ extra large කියන size වල. ඊට පස්සේ small device වලට ඇති මේ image එක මේක පහළට ගිහිල්ලා ඒක small වෙලා තිනවා. එතකොට ඒක මම consider කරන්න ඕන අනිවාර්යෙන්ම. ඊට පස්සේ මේ field තියෙන විදිහ බැලුවොත් එහෙම login එක sign up එක සහ ඊට පස්සේ image එක විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් small එකේදී. හැබැයි මේකෙදි පොඩ්ඩක් ඒකේ පිළිවෙල වෙනස්. අපි හරියට බලුවොත් වෙන login එක image එක සහ sign up එක වගේ පිළිවෙලක් තමයි තියෙන්නේ. හැබැයි මේක මම හදද්දී වෙනස් කරගත්තා. එතකොට බලමු මම කොයි වගේ ඩිසයින් එකක්ද මේ question එකේ answer එක විදිහට හදාගත්තේ කියලා. ඉතින් මේ විදිහේ ඩිසයින් එකක් තමයි මම මේ question එක වෙනුවෙන් හදාගත්තේ. ඒ කියලා තියෙන විදිහටම field ටික දාගත්තා. ඊට පස්සේ buttons ටික ඒ හැමදේම මේකේ තියෙන විදිහට මම ඩිසයින් කරගත්තා. ඊට පස්සේ small device වලට යද්දී මට පොඩි වෙනස්කම් ටිකක් කරන්න වුණා. එතකොට ඒ ටික බලා ගන්න පුළුවන් මගේ answer එකේදී මේ විදිහට දැන් තියෙන්නේ medium large සහ extra large device එක කොයි විදිහටද පෙන්වන්නේ කියලා. එතකොට මේක මම පොඩ්ඩක් minimize කරොත් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් design එක වෙනස් වෙන විදිය. ඉතින් මේ තියෙන medium device එක edge එකේ වගේ තියෙද්දි මෙන්න මෙතනින් තමයි අපිට වෙනස් වෙනවා බලා ගන්න පුළුවන් design එක. මේ තියෙන small device එක මේක බලා ගන්න පුළුවන් විදිය. text field හැම එකක්ම පහලින් පහළට තමයි බලා ගන්න පුළුවන්. අර image එක කුඩාවට පහලින් බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි design එක වෙනස් වෙන්නේ device එකෙන් device එකට responsive විදිහට. ඉතින් මේකෙදි back end code එක මම හදාගෙන තියෙන විදිය බැලුවොත් මම යනවා මගේ folder එකට question 4 එකේ තමයි මම දැන් මේ ඉන්නේ. question 4 එකේ answers වලට යනවා. ඉතින් ඒ අපි කලින් දැක්ක page එකට අදාළ codes තමයි මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ මම සම්පූර්ණයෙන්ම වගේ use කරලා තියෙන bootstrap තමයි. bootstrap ලගේ components වලින් තමයි මම මේක responsive විදිහට හදාගෙන තියෙන්නේ. ඊට අමතරව මගේම CSS ටිකුත් මම මේකට add කරගෙන තියෙනවා. images add කරගෙන තියෙනවා. ওই විදිහට මම මගේ backend code එක create කරගෙන තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මම මගේ responsive විදිහට design එකක් create කරගත්තේ question 4 එකට.